सिंगापुर सीलना साधने पीलिका पिट सकोल जीवन अपे चानल के ओण तरह वीडियो के लिए तीन पिट सकोल जीवन इनवा कील तरक्यान गोडा तीन पिट सकोल जीवन न कील तरक्यान गोडा तीन इध अदर टिकास् वीडियो ऐके रुसिया व्यक्तर प्रदेश पिट सकोल जीवे ककुला कोहेहरी उड तन के बिमट वेटिला मेरी अन्न ए वगे पिटसकोल जीवे यालोदेहिल वीडियो करना यह सामान्य मे वगे वीडियो का पेन्न को मेक कोहित मे प्रदेश कोहित गील पेन्न मे वीडियो मेकल प्रदेश पेन दिना ये प्रदेश वटपीट आवत् पुटक वीडियो कल दिन अनेत के पिटसकोल जीविया लगटम गिहिल मेकल वीडियो कर लीना सुबुर्द पर्दे कोशक्की मेक एक्की तव कोशक्की मेक बोरवा मेक एक्त बोरवीन मे वीडियो की ऊरना पास कमेंट बॉक्स कमेंट कर कथा कर मैं किने का मैं वीडियो एक गाना www.singhapaula.com ओयगोल वेनुम डेवलप करपो वेब अडवे तमय इदि मे वगे अंदरी नीति दाल तीन वेलावक मे वेब अडवे ओगलंट बाविता करगन्न पुलुवन इदि मेक 100% नोमिले ओगलंगे बांड हा सेवा मोनहर तीनोना मेकट गिहिला दन लिस्ट करन्न मोकद अंदरी नीति वेलावे हुंगाक कट्टेट हुंगाक देवल ओने वे इदि ओगलंगे बांड हा सेवा लिस्ट करोत एमे एगोलंट प्रयोजनवत वेई कियला अपि विश्वास करना हरि अपि दन कथा करमु मे वीडियो एक मोकद्द कियला इदि मे वीडियो एक कथा करन्न कलिन सेल्ला मे वीडियो एक बलला इंद इट पस्से मेके अत्तनत्त गेन अपि कथा करमु Вот его там нашли, короче, ну, смотри. Пойдем. Где нашли? Ну, вон, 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 видишь. Сейчас сюда проходим, смотри. Вон она, сука, безобразие лежит. Сейчас, погоди, погоди. Когда нашли-то? Да вот, ебать, часа два назад, хули, ебаный, бля. Собака, хули, унюхала, сука. И все, мы хули, думаем, что за нахуй лежит? Смотри, смотри. Бывший. Да я хуй знаю, погоди, смотри. Вообще, ебать его копать, что за нахуй ты это? Ну, она понятно, что дохлая будет. Да хлеб, короче, лежит. Да она не та, что планета. Полнейшая дохлетина. Инопланетяне. Ноги хули нету, ебаный, видишь, нахуй. За грызли, наверное. Ну. Вообще какая-то ебать тень. Непонятная. Она, наверное, с неделю лежит, наверное, тут. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා ඇති මේ වීඩියෝ එක අප්ලෝඩ් කරපු ගමන් එක 2011 අප්ලෝඩ් කරපු වීඩියෝ එකක් හැබැයි අප්ලෝඩ් කරපු ගමන් මිලියන 1.5ක views ගියා මේක හැමෝම කිව්වා මේක ඇත්තටම පිටසක්වල ජීවියෙක් තමයි කියලා ඊට හේතුව ඒ ප්‍රදේශයේ සාමාන්‍ය මිනිස්සු මේ unidentified flying objects නැත්තම් සාමාන්‍ය පියාඹන පීදිසි වගේ දේවල් සාමාන්‍ය ඒගොල්ලෝ දකින්නවලු හැම අවුරුද්දකම අවම වශයෙන් එක් වතාවක්වත් මේගොල්ලෝ පියාඹන පීදිසියක් දකින්නවා කියන එක ඒ ප්‍රදේශයේ ඉන්න මිනිස්සු කියන දේවල් ඉතින් මේ වීඩියෝ එක ගන්න කලින් දවසේ රැත් මේ වගේ පාවෙන පිරිසක් නැත්නම් පියාඹන පිරිසක් වගේ දැක්කා කියලා ඒ ප්‍රදේශයේ මිනිස්සු කියලා තියෙනවා ඒකත් වාර්තා වෙලා තිනවා ඉතින් මේ වීඩියෝ එක හරියටම ඔයගොල්ලෝ බැලුවොත් එහෙම තේරෙයි මොකක් හරි දෙයක් කඩාගෙන බිමට වැටිලා ඉතින් ඒකේ මෙයාගේ කකුලක් නැත්නම් මේ පිටසක්වල ජීවියා කියන මේ වීඩියෝ එකේ ඒක කකුලක් ගැලවිලා නැත්නම් කැඩිලා ගිහිල්ලා තිනවා ඉතින් මෙයා උස තැනක ඉඳලා බිම වැටිලා තිනවා ඉතින් මේගොල්ලෝ දැකලා තිනවා වගේ unidentified flying object නැත්නම් මොකක් හරි UFO එකක් ඒ ප්‍රදේශයේ ගැවසෙනවා यदि पियांबन प्रीरसियन एलियट पणिंड उत्साह मे आट मे वगे दया सिद्धवेलाते समहार कट्टिय तर्क तिरपत्कर मैं पिटसकल जीवन इनवा कीन विश्वास कर मिनसु ये मैं तव दे कुना मैं हरियट बेलोते मगलोड तेरे ऐस कंदक हाई मैदन विशाल वल को वल हदीलिए पीरीसियम ए प्रदेश अविल वेटिला वेटुन वेगेट मे आलियट अविल पणिंड थी इट पास पीरसी अतुले मे पियांबन पीरसी अतुले हिट अणि कट्टिय मे पीरसी अरगने विश्वास पिटसक्कल जीवीन बड़ी प्रतिशत आख्यान पिटसक्कल जीवीन इनवा कियला रुसिया मुखाकर दया सिद्ध उन्नते हेम मेकट पिटसक्कल जीवीन संबंध आई कियला विश्वास कर मिनसो हुंगाकी नाइट हेतु तमाय अमेरिका वे एरिया 51 वगे रुसिया वे हुंगाक प्रदेश वाल तीन वालू पिटसक्कल जीवीन थियागेना
පර්යේෂණයක් කරන නැත්නම් රිසර්චර්ස් කරන හුඟක් රිසර්ච් සෙන්ටර්ස්. ඉතින් ඒක හින්දාම ඒගොල්ලෝ කියනවලු අනිවාර්යෙන් පිටසක්වල ජීවීන් ඉන්නවා අපේ රජය හා සම්බන්ධයි මේ පිටසක්වල ජීවීන්. අන්න ඒ වගේ මොකක් හරි පර්යේෂණයක යෙදෙනකොට තමයි මේ වගේ දෙයක් සිද්ධ වෙලා මෙයා මිය ගිහිල්ලා බිමට වැටෙන්න ඇත්තේ කියලා හුඟක් මිනිස්සු මේ වීඩියෝ එකේ කමෙන්ට් කරලා තිබ්බා. හැබැයි මේකට මේ වගේ දේවල් නැහැ නැත්නම් මේ වගේ දේවල් බොරු කියන කොටසකුත් ඉන්නවා. ඒගොල්ලෝ කියන්නේ මේක වීඩියෝ කරපු කොල්ලෝ දෙන්න බොරුවට මොකක් හරි දෙයක් සෙට් කළා නැත්නම් ප්ලාස්ටික් එකක් හරි රබර් එකක් හරි සෙට් කළා තමයි මේක වීඩියෝ එකක් හැටියට අරගෙන දින්නේ මේක වෛරල් කරන්න කියලා. ඉතින් ඒගොල්ලෝ සාමාන්‍ය හේතු කීපයක් කියනවා. ඒවා ඊටම සරල හේතුන් තමයි. එකක් ඇවිල්ලා ඒ වීඩියෝ එක හරියට බැලුවොත් එහෙම ඔයගොල්ලන්ට තේරෙයි. ඉස්සෙල්ලා මේ ප්‍රදේශයේ ඒගොල්ලෝ වීඩියෝ කරනවා. ඊට පස්සේ පොඩ පොඩේ පිටසක්වල ජීවියා ළඟට යනවා. ඉතින් මේ වගේ දේවල් කරන්නේ සාමාන්‍ය චිත්‍රපටයක් ෂූට් කරනකොට මේ වගේ සමීකරණ භාවිතා කරනවලු. උදාහරණයකට මොකක් හරි සතෙක්ව නැත්තම් කවුරු හරි පුද්ගලයෙක් ඒගොල්ලෝ පෙන්වන්න කලින් ඒ ප්‍රදේශය පෙන්වනවා. ඊට පස්සේ පොඩ පොඩේ පුද්ගලයා ළඟට යනවා. ඉතින් මේකට establish shoot කියන වචනයකුත් තියෙනවා. ඉතින් මේක කරලා තියෙන්නේ අනිවාර්යයෙන් මේ ෆිල්ම් ගැන හොඳට දන්න පුද්ගලෙක්, ෆිල්ම් කැමරා කරණය ගැන හොඳට දන්න පුද්ගලෙක් තමයි මේ වගේ දෙයක් shoot කරලා දෙන්නේ. ඒක තමයි ඉස්සෙල්ලාම ඒ ප්‍රදේශය හු පෙන්නලා. ඊට පස්සේ පොඩ පොඩ ඒ පිටසක්වල ජීවියා ළඟට ගිහිල්ලා ඒක පෙන්නන එක. මේ මුළු shoot එකම analyze කරලා බලුවොත් එහෙම සාමාන්‍ය ෆිල්ම් එකක් කරන විදිහට මේගොල්ලෝ කරලා තිනවා. මේක නිකන් random ගත්ත video එකක් නම් මේ වගේ දේවල් සිද්ධ වෙන්නේ නැහැ කියලා. ඊළඟ එක තමයි හරියටම මේ වීඩියෝ එක බැලුවොත් එහෙම ඒගොල්ලෝ කිසිම බයක් නැතුව ඒ ළඟට යනවා. සාමාන්‍යයෙන් මේ වගේ දෙයක් දැක්කා නම් එහෙම අනිවාර්යෙන් අතේ හරි පොඩි චලනයක් තියෙන්න ඕනේ මේ වීඩියෝ එක කරනකොට. හැබැයි මේක හරියටම නෝට් කරගත්තින් එහෙම ඔයගොල්ලන්ට තේරෙයි කිසිම චලනයක් නැහැ. ලස්සනට ළඟට ගිහිල්ලා මේ වීඩියෝ එක කරනවා. ඉතින් මේක ඒ වගේ බයක් සැකක් නැතුව මේ වගේ වීඩියෝ කරනවා නම් ඒකත් පිටසක්වල ජීවිතේ සාමාන්‍යයෙන් ණයෙක් නැත්තම් මොකක් කරේ සතෙක් මැරලා හිටියත් ළඟට ගිහිල්ලා වීඩියෝ කරන්න මිනිස්සු බය වෙනවා. මොකද කොයි වෙලාවෙ මොන වගේ දෙයක් සිද්ධ වෙයිද කියලා දන්නේ නැහැ කියලා. ඉතින් හැබැයි කිසිම බයක් සැකක් නැතුව මේ වගේ ළඟටම ගිහිල්ලා වීඩියෝ කරනවා නම් ඒගොල්ලන්ට දන්නවා එක්කෝ මේක රබර් එකක් එහෙම නැත්තම් ප්ලාස්ටික් එකක් මොකක් හරි දෙයකින් හදපු දෙයක් හින්දා තමයි මේ වගේ කරන්නේ කියලා. තුන්වෙනිට ඒගොල්ලෝ තව දෙයක් කියනවා. ඒ තමයි පිටසක්වල ජීවියෙක් මැරිලා එක තැනක වැටිලා ඉන්නවා. එතකොට දෙත්නයිද ඔය ප්‍රදේශයේ ඉන්නේ. සාමාන්‍යයෙන් අපි දන්නා පාරක මොකක් හරි සතෙක් මැරිලා හිටියත් හැමෝම වට කරලා ඇවිල්ලා බලනවා. ඉතින් පිටසක්වල ජීවියෙක්ගේ දේහයක් එතන තියෙනවා. හැබැයි කවුරුත් එතන නැහැ. එතකොට මේ මිනිසුන්ට එතන පුදුම හිතන දෙයක් නෙවෙයිද මේ සිද්ධ වෙලා තියෙන්නේ. සාමාන්‍යයෙන් සතෙක් මැරිලා හිටියත් අපි හැමෝම වට කරලා බලනවා. හැබැයි පිටසක්වල ජීවියෙක් මැරිලා ඉන්නවා. හැබැයි කවුරුත් ඇවිල්ලා නැහැ බලන්න. ඉතින් මේක විශ්වාස කරන්න බැරි දෙයක් කියලා තව තර්කටිකුත් ඉදිරිපත් වෙනවා. ඉතින් මේ හැම තර්කයක්ම සාමාන්‍ය තර්කයන් වුණත් එක තර්කයක් තියෙනවා. මේක නම් ටිකක් පිළිගන්න පුළුවන්. හරි, රුසියාවේ පිටසක්වල ජීවියෙක් හම්බ වුණා. ඉතින් මේ වීඩියෝ එක වෛරල් වුණා. මිලියන 1.5ක් වියුස්ත් ගියා. ඊට පස්සේ මේ පිටසක්වල ජීවියන්ට මොනවද වුනේ? එක්ක මේක ලැබ් එකට යවන්න ඕනේ. මේක DNA එකක් ටෙස්ට් කරන්න ඕනේ. ඊට පස්සේ මේහා සම්බන්ධ මොකක් හරි රිසර්චස් තියෙනවා නම් ඒවා රිලීස් කරන්න ඕනේ. මොකද මීට කලින් අපි කතා කරා එක්තරා ඇටසැකිල්ලක්. අඟල් 6ක ඇටසැකිල්ලක් හම්බුණා. ඒහා සම්බන්ධ හුඟක් රිසර්චස් අදටත් තියෙනවා. හැබැයි මේහා සම්බන්ධයෙන් කිසිම රිසර්ච් එකක් එළියට ආවේ නැහැ. එදා ඒ වීඩියෝ එක පබ්ලිෂ් වුණා විතරයි. අද වෙනකන් ඒ ගැන කිසිම තොරතුරක් නැහැ. හැබැයි මේ ප්‍රදේශයේ මිනිස්සු මේක විශ්වාස කරනවා පිටසක්වල ජීවියෙක් කියලා. ඒ රටේ මිනිස්සු වැඩි ප්‍රතිශතයක් විශ්වාස කරනවා මේක පිටසක්වල ජීවියෙක් කියලා. හැබැයි මේක ඇත්තටම පිටසක්වල ජීවියෙක් නම් මේහා සම්බන්ධයෙන් මොකක් හරි දෙයක් මේ ලෝකෙට කියලා තියෙනෝනේ. හැබැයි එදායින් පස්සේ මේක ගැන කිසිම තොරතුරක් එළියට ආවෙ නැහැ. ඉතින් මේක 100%ක් බොරුවක් කියන තර්කයකුත් තියෙනවා. ඉතින් අනිත් තර්ක මොනවා වුණත් මේ තර්කේ නම් ටිකක් අපිට පිළිගන්න පුළුවන් වෙයි. හැබැයි මේකටත් හුඟක් අටිය ප්‍රදේශයේ ඉන්න මිනිස්සු වෙන්න පුළුවන්. රුසියා වෙන්න වැඩි ප්‍රතිශතයක් මිනිස්සු කියන දෙයක් තමයි. ඉතින් රජය මේක අරගෙන වෙනම පරීක්ෂණයක් කරනවා ඇති ඇමරිකාවේ ඒරියා 51 එක වගේ. ඒකින්ද තමයි මේ හා සම්බන්ධයෙන් කිසිම දෙයක් එළියට දැම්මේ නැහැ ඒගොල්ලෝ. මේ වගේ දේවල් ඉතාමත් රහසිගතව ඒගොල්ලෝ කරන හින්දා කියලා. හැබැයි මෙතනදිත් තව ප්‍රශ්නයක් එනවා. මේ වගේ දේවල් රහසිගතව කරනවා නම් ඇයි වීඩියෝ එකක් අරගෙන එළියට දානකම් රජය නිකන් හිටියේ? අදටත් මේ වීඩියෝ එක ඉන්ටර්නෙට් එකේ තියෙනවා. ඒගොල්ලන්ට මේ වීඩියෝ එක බ්ලොක් කරන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. හැබැයි ඒ දේ කරෙත් නැහැ. මේ වගේ දේවල් රහසිගතව කරනවා නම් ඇයි මේක මිලියන 1.5ක් යනකම්ම පාඩුවේ හිටියේ කියන තව ප්‍රශ්නකුත් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මොනවද හිතන්නේ මේ වීඩියෝ එක හරියට ඇනලයිස් කරලා ආයෙ තව පාරක් ගිහිල්ලා බලන්න? ඊට පස්සේ කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. ඇත්තටම පිටසක්වල ජීවියෙක්ද එහෙම නැත්තම් මේක බොරුවක්ද? අනිවාර්යෙන් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. ඉතින් සිංහදෙනම channel එකට subscribe කරන්න. මේ වගේ හොඳ හොඳ වෙනස් විදිහේ videos අරගෙන අපි ඉස්සරහටත් එනවා. ඒකෙන් දෙහා පැත්තේ තියෙන bell icon එකක් click කරන්න.
www.singhapaulo.com මේ වගේ ඇඳිරි නීතිය දාලා තියෙන වෙලාවක මේ වෙබ් අඩවි අනිවාර්යෙන් භාවිතා කරගන්න අනිවාර්යෙන් ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙයි. සුබ දවසක්.